ටික දුප්පත් කෙල්ලෙක් පුංචි කුමාරයෙක්ට ආදරේ කළා. ඊට පස්සේ ඒ ආදරේ ඒ කෙල්ලගේ ජීවිතේම වුණා. මේ ජීවිත කතාවේ 11 වෙනි දිගැරුමයි. සුනන්දාවේ රෑ 8ට පමණය. ඔහු එද්දි කෙල්ල දෙන්න මිදුලට වී උන්නෝය. සුනන්ද බැස්සේ දෙන්නා දෙසම බලාගෙනය. අනේ එන්න ටිකක් පරක්ුණා දරුවෝ. කොළඹ ගිය වෑන් එකක් එනකල්ම ඉන්න වුණා. බැන්දම අපි කැබ් සර්විස් එක මෙහෙ දාගමු. ප්‍රියංවදා කීවාය. වර්ෂ සිනාසුනේ සුනන්ද දෙස බලාය. මොකද හිනා වෙන්නේ? දාමු දාමු. නෝන කියනවනම් කරන්නේ පැයි. දැන් අයියා නැතුව ඉන්න බෑ. මෙතන නලියනවා. සුනන්දටත් පුටුවක් ප්‍රියංවදා ගෙනාවාය. මෙහෙම එළියේ ඉන්නකොට සනීපය. ඇරත් කොල්ලා නිදාගෙන ඉන්නවාද පෙනේ. ඉතින් අංගී මොනාද අහන්න තියනවා කිව්වේ. ප්‍රියංවදා වාශාදස බැලුවාය. උපදෙසක් ගන්න සුනන්දයට එන්න කිව්වේ. මොකද්ද ප්‍රියා? ප්‍රියංවදා සියල්ල කීවාය. විමුක්ති හෙට අණ්ඩාදපුරේට එන ගමන ගැන විශේෂයෙන් කීවාය. සුනන්ද පරිස්සමින් කෙල්ල දෙස බැලුවේය. අණ්ඩාදපුරේට එන කෙනෙක් අල්ලගන්න එච්චර අමාරු නෑ නංගී. මාත් කිව්වා අයියේ මම මහමළුව ළඟ දවසම ඉන්නම් කියලා. එහෙම කරන්න ඕන ඒක මේ ප්‍රශ්නෙට විසඳුමක් නම් විතරයි. දැන් ප්‍රියා අපි කොළඹ ගියොත් විමුක්ති මල්ලිව හම්බ වෙන්න බැරිද? ප්‍රියංවදා කෙල්ල දෙස බැලුවාය. එයාව හම්බ වෙන්න පුළුවන් අයියේ. බොක්ෂොප් එකට දැන් එනවා. එහෙම යන්න පුළුවන්. සුනන්ද කල්පනා කළේය. එහෙමනම් මෙහෙම හම්බ වෙන එක හොඳ නෑ. නංගිට විමුක්ති මල්ලියෝ බලන්න ඕන නම් අපි මොනවයි කරමු? ඒත් හම්බ වෙන්න ඕන නම් මෙහෙම එපා. එයා නොදන්න ගොඩක් දේවල් තියෙනවා නේද? පුතා ගැන එහෙම. ඔව් අයියේ. ඒවා විමුක්ති මල්ලිට පැහැදිලි කරලා කියන්න ඕන. දවසක ඒක මටයි ප්‍රියාටයි ගිහින් කරන්න පුළුවන්. ඒ දේවල් කියලා නේද විමුක්තිව හම්බ වෙන්න පුළුවන්. මේ හදිස්සියේ එයා අණ්ඩාදපුරේට එද්දි එකපාරම දරුවත් වඩාගෙන ඔයා ගියොත් ඒක හරි නෑ. වාෂා සුනන්ද කියන කතාවත් සමග එකඟය. ඔව් කියන්නේ පිරිමි සිතකින් සිතාය. දවසක් දාගෙන අපි කොළඹ යන්. නංගිවයි දරුවවයි කොහේ හරි තියලා අපි විමුක්ති මල්ලිව හම්බ වෙන්නම් නේද ප්‍රියා? ඒකම තමයි කෙල්ලත් කිව්වේ. දරුවගේ තාත්තා නිසා අපිට ලොකු වාසියක් තියෙනවා. එතනදී අපි පරිස්සම් වෙන්න ඕන. විමුක්ති මල්ලි විතරක් නෙමෙයිනේ ඉන්නේ. මේන් කියලා නංගිට විමුක්තිව දෙන්නේ නෑනේ. ඔව් කොහොමත් දෙන්නේ නෑ. වර්ෂා බිඳුනහනින් කීවාය. එයා ඒ ඔක්කොම දාලා එන්නම වෙනවා නංගී දරුවයි ළඟට. ඒ ප්‍රශ්න විසඳෙද්දි දරුවත් ලොකු වෙලා ඉඳී. ඒ නිසා කරන දෙයක් අපි හිතලා බලලම කරමු. එයාට අයියේ එන්න අමාරුයි. ඒකයි ප්‍රශ්නේ. ඒක ලොකු බලසම්පන්න පවුලක්. ඒ බලසම්පන්නකම් ඔක්කොම මේලේ සම්බන්ධෙට දැන් යටයි නංගේ. තමන්ගේ ලේවලින් ඉපදිච්ච දරුවෙක් කියන්නේ
එහෙම ලේසි පාසු දෙයක් නෙමේ. විමුක්ති අයියා එන්නේ සුනන්දායේ කෙල්ලව හොයාගෙන නම් ප්‍රියංවද ඇසුහාය. එයා එන්නේ ඒකට නම් අපි බලමු. එහෙමනම් මේ පාර දිගට සරසන්න බැරිය. කොල්ලා එහෙනම් ඉන්න ඕන තනියම. ගෙදර අය එක්ක නංගිව බලන්න ඉන්නේ නෑනේ. ඔව්. දැන් හෙටද විමුක්ති මල්ලි එන්නේ? මම බොක්ෂොප් එකට කතා කළාම කිව්වේ එහෙමයි. හරි. කොළඹින් එනවා නම් දවල් වෙනවනේ. මළුවට එන්නේ හවස් වෙලා. එහෙම කෙනෙක් සාමාන්‍ය තැනක නතර වෙන්නේ නෑනේ. එක්කො මිරිදියකේ. නැත්නම් ඒ වගේ තව හොඳ හෝටලයක. ප්‍රියා මළුව ළඟ ඉන්න. මම හෝටල්වල බලන්නම්. ගොඩක් හෝටල්වලින් මාව දන්නවා. මට ඒක කරන්න පුළුවන්. අපි හවස 4 වගේ ඉඳලා බලමු. නංගි ගෙදර ඉන්න. ඔයා එන එක හරි නෑ. අපි බලන්නම්. ඉන්නවනම් ඔයාට පෙන්වන්නම්. මං දන්නවා මොන ටිකක් දකින්නත් ආසයි කියලා. වර්ෂාගේ ඇස්සල කඳුලිය. ඒ දෙස සුනන්දත් පියංවදත් බලාගෙන උන්නේ එසේ මෙසේ දුකකින් නොවේ. අයියා එන්නේ එයාගෙම කායකේ නම් ඒක සුදු ටොයටා කොරොල්ලා එකක්. හරි නංගි. වාහනේ නම්බර් එක මතකද? WP 2014. සුනන්දගේ පපුව පිච්චී ගියේය. කෙල්ලෙට්ට මේ තරම්ම ඔහුගේ වාහනය ගැනත් මතකයක් ඇත්නම් අනිත් දේවල් කොහොම පපුවේ ලීවී ඇද්දයි ඔහු සිතුවේය. එහෙන යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.